හරි ළමයි. ප්‍රතික්‍රියාවක වේගය රඳා පවතින සාධක අහන්නේ. ප්‍රතික්‍රියාවක වේගය රඳා පවතින උයන්නෙන් 2යි වයන්නෙන් 2යි සයන්නෙන් 2යි. ඒ කියන්නේ උෂ්ණත්වයේ උත්ප්‍රේරක වර්ගඵලයේ විකිරණය සයන්නෙන් සාන්ද්‍රණය සක්‍රියන ශක්තිය. වායු සම්බන්ධ එක්ක සාන්ද්‍රණය වෙනකොට පීඩනය ගත්තත් වැරද්දක් නැහැ. ප්‍රතික්‍රියාව වේගය රඳා පවතිනවා. සක්‍රියන ශක්තිය මත අනිත් මුකුත් මත රඳා පවතින්නේ නැහැ. උත්තරේ 5. උත්තරේ ගානට සෙට් වෙනවා 5 කියලා. උත්තරේ අංක 5 කියලා එනවා. උත්ප්‍රේරක මගින් ඵලදාව වැඩි කරන්නේ නැහැ. ඵලදාව ලැබීමට ගතවන කාලය නම් අඩු කරලා දෙන්න. හරි. උත්ප්‍රේරක ඉදිරි ප්‍රතික්‍රියාවේ වේගය පමණක් වැඩි කරයි නෑ. උත්ප්‍රේරක ඉදිරි පසු ප්‍රතික්‍රියා දෙකේම වේගය වැඩි කරනවා. උත්තරේ 5. උත්තරේ 5. වේග නියතයේ ප්‍රතික්‍රියාව සිදුවීමේ පහසුතාව පිළිබඳ මින්මක්. වේග නියතය කියන්නේ ප්‍රතික්‍රියාවක් සිදුවීමේ ඊට කලින් එකක් තියෙනවා. ඉහළ සක්‍රියන ශක්තියෙන් යුත් ප්‍රතික්‍රියා හැම වෙලේම තාප අවශෝෂකයි. يعني ශක්ති බාධාව වැඩි කට්ටිය හැම වෙලේම තාප අවශෝෂකයි. ඒක පට්ට බොරුවක් නේ තනිකර. හරි. දැන් හිතන්නකො තාප අවශෝෂක ප්‍රතික්‍රියාවක් කියන්නේ මේ වගේනේ. ඒතර ඔන්න සක්‍රියන ශක්තිය. ඒ කියන්නේ සක්‍රියන ශක්තිය කියන්නේ මේකනේ. ඉතින් තාප දායක ප්‍රතික්‍රියාවක සක්‍රියන ශක්තිය ඉහළ වෙන්න පුළුවන්. ඒතර වැරදීනේ. අනිකර පචයක්නේ ගොම් පචයක්. ඊට පස්සේ සක්‍රියන තත්ත්වයට පත්වීම සඳහා ශක්තිය අවශෝෂණය වෙනවා. අනිවාර්යෙන් ඕනෑම කෙනෙක් සක්‍රීය තත්ත්වයට පත් වෙන්න ශක්තිය උරා ගන්නවා. හේතුව ඕනෑම ප්‍රතික්‍රියකයට වඩා TS වල ශක්තිය වැඩි. පැහැදිලිද? වේග නියතයේ ප්‍රතික්‍රියාවක් සිදුවීමේ පහසුතාව පිළිබඳ මින්මක්. බලමු. දැන් හිතන R සමානයි K වත්තාවක් A කියලා. A නියතයි කියන්නකෝ. K ඉහළ ප්‍රතික්‍රියාවල R වැඩි. R වැඩි කියන්නේ ප්‍රතික්‍රියාව පහසුවෙන් වෙනවා, වේගෙන් වෙනවා. එන ප්‍රතික්‍රියාවක් සිදුවීමේ පහසුතාව පිළිබඳ මින්මක්. ඇත්ත. ප්‍රතික්‍රියකවල සාන්ද්‍රණය පමණක්ලු වේගයට බලපාන්නේ නැහැ. 6ක් බලපෑවා. උත්තරේ 3. හයිඩ්‍රජන් හා ක්ලෝරින් අතර ප්‍රතික්‍රියාව අඳුරේ මිශ්‍ර කළ විට ස්වයංසිද්ධව ප්‍රතික්‍රියා කරයි. නොකරයි. ඉතින් ඔව් අඳුරේදී දෙන්න ප්‍රතික්‍රියා කරන්නේ නැහැ. ඒතකොට ඒ කතාව ඇත්ත. අඳුරේදී ප්‍රතික්‍රියා නොකරයි. කතාව ඇත්ත. මේව ප්‍රතික්‍රියාව තාපදායක නොවේ. වැරදි. අඳුරේදී වෙන්නේ නැත්te සක්‍රියන ශක්තිය කියලා ඉන්න. ওই ප්‍රතික්‍රියාව තාපදායක ප්‍රතික්‍රියාවක්. උත්තරේ 3. රසායනික ප්‍රතික්‍රියාවේ ශීඝ්‍රතාව පිළිබඳ අසත්‍ය කුමක්ද? උෂ්ණත්වය වැඩි වෙන සෑම විටකම ශීඝ්‍රතාව වැඩි වේ. ඇත්ත. සක්‍රියන ශක්තිය මත ශීඝ්‍රතාව හඳා පවතී. ඇත්ත. උත්ප්‍රේරක ශීඝ්‍රතාව වෙනස් කරන ඇත්ත. පීඩනයත් බලපාන ඇත්ත. ප්‍රතික්‍රියකවල සාන්ද්‍රණය ප්‍රතික්‍රියාවේ ශීඝ්‍රතාවට අනුලෝමව සමානුපාත වේ කියනවා. ඇත්තටම සාන්ද්‍රණය යම් කිසි බදෙන් පෙළ දෙකයි කියහන්කෝ. ඒතර සාන්ද්‍රණය නෙමෙයි සාන්ද්‍රණය වර්ගය වෙනවා. ඒතර සාන්ද්‍රණය කියන එකේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. පැහැදිලිද? දෝෂ සහිත මොනවද කියලා අහනවා. ඒ කියන්නේ වැරදි මොනවද කියලායි අහන්නේ. වැරදි ඒවා තමයි ඔයාලෙන් අහන්නේ. පියවර කීපයකින් සිදුවන. ඒ කියන්නේ බහුපියවර ප්‍රතික්‍රියාවක වේග නියතය ප්‍රධාන ස්ටොයිකියෝමෙට්‍රික සමීකරණයෙන් ගන්න බෑ. ඇත්ත. බහුපියවරක ශීඝ්‍රතා සමීකරණයෙන් හිතුවට ලේසියෙන් ගන්න බෑ. ඒක ගන්න ඕනේ සෙමින් සිදුවන පියවර මත. පියවර කීපයකින් සිදුවන ප්‍රතික්‍රියාවක සමස්ත වේගයේ සක්‍රියන ශක්තිය අවම නෙමෙයි උපරිම එක්කෙනා මත රඳා පවතී. උත්ප්‍රේරක ඉදිරිපසු ප්‍රතික්‍රියා දෙකේම වේගය වැඩි කරන ඇත්ත. උෂ්ණත්වය ඉහළ යාමෙන් ප්‍රතික්‍රියක අතර සංඝට්ටන වැඩි වී වේගය වැඩි වෙනවා. ඇත්ත. උත්තරේ 5. පැහැදිලිද? ඊට පස්සේ සත්‍යයක ප්‍රතික්‍රියාවක තුලිත සමීකරණය සලකමින් සත්‍ය ප්‍රවේගය සඳහා ගණිතමය ප්‍රකාශනයක් ලියන්න පුළුවන්. වැරදි. හැමෝගෙම ලියන්න බෑ. හැමෝගෙම ලියන්න බෑ. බහුපියවරේ වගේ ලියන්න බෑනේ. ඒතර මූලික පියවර කියලා කියනවා. සංකීර්ණ ප්‍රතික්‍රියාවක වේගය රඳා පවතින්නේ, ඒ කියන්නේ බහුපියවර ප්‍රතික්‍රියාවක වේගය රඳා පවතින්නේ ශීඝ්‍රයෙන්ම වෙන එක නෙමෙයි, සෙමින්ම වෙන එක මත. වැරදි. ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාව සඳහා විකිරණ බලපානවා. අනිවාර්යයෙන්. මං කිව්ව වර්ගඵලයේ විකිරණය කියලා. ප්‍රතික්‍රියාවක එන්තැල්පි විපර්යාසය උත්ප්‍රේරක මගින් වෙනස් නොවේ. ඇත්ත. උත්ප්‍රේරකයා ප්‍රතික්‍රියාවේ එන්තැල්පි වෙනස් කරන්නේ නැහැ. එතකොට මෙතන හරි, ඒ කියන්නේ හරියන්නේ CD කියන උත්තරේ 3. උත්තරේ 3. උත්ප්‍රේරක ඉදිරි ප්‍රතික්‍රියාව විතරයි වේගය වැඩි කරන්නේ. වැරදි. ඉදිරි ප්‍රතික්‍රියාව විතරක්, ඒ කියන්නේ ඉදිරි ප්‍රතික්‍රියාව සිදුවන ප්‍රමාණය වැඩි කරනවලු. තාපදායක ප්‍රතික්‍රියාවක තාපය අවශෝෂණය කරනවලු. අනම්මනම් ගොම් පාට ගොඩාක් කියනවා. උත්තරේ වැරදි. උත්ප්‍රේරක ඉදිරි ප්‍රතික්‍රියාව සිදුවන වේගයයි පසු ප්‍රතික්‍රියාව සිදුවන වේගයයි දෙකම වැඩි කරනවා. උත්ප්‍රේරක සම්බන්ධයෙන් උචිත. උත්ප්‍රේරකමයි පේනවනේ හැම තැනම උත්ප්‍රේරක.
පසු ප්‍රතික්‍රියාව විතරක් අඩු කරනවලු, ඉදිරි ප්‍රතික්‍රියාව විතරක් කරනවලු. ඉදිරි එක්ක වැඩි කරනවා එක්ක අඩු කරනවලු. උත්තරේ 5 නියු සිලබස් එකට දානවා. උත්තරේ 5. හරි. ඉස්සර ඕල්ඩ් එකේ 4 කියලා ගත්තා. ඒ ඕල්ඩ් එකේ ප්‍රතිපේරක තිබ්බා. ඒවා ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාව අඩු කරන විශේෂ. කිසියම් උත්ප්‍රේරකයක් මගින් ප්‍රතික්‍රියාවේ ශීඝ්‍රතාව පමණක් වැඩි කරනවලු. ඉදිරි හා පසු ප්‍රතික්‍රියාවල සක්‍රිය ශක්තිය වෙනස් කරනවා. 11ට 3 කියලා ලේසියෙන් වෙනවා. ඇත්තනම වෙනස් කරනවා නෙමෙයි අඩු කරනවා කියලාම ගත්තා එකේ. හරි. ඊළඟට සත්‍ය වෙන්නේ කොමක්ද? වායු අතර ප්‍රතික්‍රියාවක් සිදුවීම සඳහා සෑම විටම පීඩනය ඉහළ වෙන්න ඕන. වැරදි. වායු අණු අතර ප්‍රතික්‍රියාවක් සිදුවීම සඳහා වායු අණු ගැටෙන්න ඕන අනිවාර්යයෙන්. වායු අණු අතර ප්‍රතික්‍රියාව සිදුවීම සඳහා උෂ්ණත්වයේ කාමර උෂ්ණත්වය එහෙම එකක් නැහැ. උත්තරේ දැනටම 5 කියලා වෙන්නේ. උත්තරේ 12ට 5. උෂ්ණත්වය වැඩි වෙන විට ප්‍රතික්‍රියාවේ ශීඝ්‍රතාවය වැඩි වෙනවා. KPKC උෂ්ණත්වය මත රඳා පවතිනවා. ඇත්ත ගැළපීමක් නැහැ. උත්තරේ 2. උත්තරේ 2 ගැළපෙන්නේ නැහැ චූට්ටක්වත්. උත්තරේ 2. හරි. ඊට පස්සේ ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාව රඳා පවතින්නේ නැහැ එන්තැල්පිය මත. සක්‍රිය ශක්තිය උෂ්ණත්වය මත රඳා පවතින. උත්තරේ 3. සියලුම උත්ප්‍රේරක ක්‍රියාවලියවලදී අධිශෝෂණය වැදගත් වේ කියනවා. සියලුම ඒ වගේ. විසම ಜಾති උත්ප්‍රේරණයේදී තමයි වැදගත්. සම ಜಾති උත්ප්‍රේරණයේදී වැදගත් නැහැ. අධිශෝෂිත අණු ඉහළ වශයෙන් ප්‍රතික්‍රියාශීලී. ඒක ඇත්ත. උත්තරේ 4. වායුමය හයිඩ්‍රජන් ෆ්ලෝරින් අතර ප්‍රතික්‍රියාව සාමාන්‍ය උෂ්ණත්වයේදී උත්ප්‍රේරක අවශ්‍ය නොවේ කියනවා. ඔව් ඉතින් හයිඩ්‍රජන් ෆ්ලෝරින් එක ප්‍රතික්‍රියා කරන උත්ප්‍රේරක ඕනේ නැහැ. ප්‍රතික්‍රියාව තාපදායකයි ඇත්ත. තාපදායක හින්දා නම් නෙමෙයි ඔක අවශ්‍ය වෙන්නේ. නැත්තේ සක්‍රිය ශක්තිය අඩු හින්දා. ප්‍රතික්‍රියාවක උෂ්ණත්වය සෙල්සියස් 10කින් වැඩි වෙද්දී වේගය දෙගුණ වෙනවා. පැහැදිලි නේ? උත්ප්‍රේරක සම්බන්ධයෙන් කුමක් උචිත වේද? උත්ප්‍රේරක සක්‍රිය ශක්තිය අඩු කරනවලු. එතකොට එකලිම උත්තරේ 1 කියලා නෝ. හිතන්නකො කොච්චර ගොම්ද කියලා. පැහැදිලිද? සක්‍රිය ශක්තිය වෙනස් කරයි කිව්වොත් කමන්නේ. 1 3 දෙකම ගන්න. අවුලක් නැහැ. SO2 O2 අතර ප්‍රතික්‍රියාව NO දාලා වේගය වැඩි කරුවහම ඔව් NO උත්ප්‍රේරකයක් වෙනවා. NO ප්‍රතික්‍රියාව යාන්ත්‍රණය වෙනස් කරන හින්දාම තමයි NO උත්ප්‍රේරකයක් වෙනවා කීවේ. උත්ප්‍රේරක පිළිබඳ වැරදි කුමක්ද? උත්ප්‍රේරක වෙනස් වෙන්නේ නැහැ. විශේෂයි උත්ප්‍රේරක ක්‍රියාව ඇත්ත. එන්තැල්පිය වෙනස් කරන්නේ නැහැ. එන්තැල්පිය වෙනස් කරයි කියන එක වැරදි. උත්තරේ 3 කියලා එනවා. 20ට 3. SCl දාපු ගමන් මොකද වෙන්නේ? කැල්සියම් කාබනේට් SCl එක ප්‍රතික්‍රියාවෙන් ඔයා දන්නවා කාබනේට් එකට H+ දැම්මම CO2 පිට කරනවා. ඒ CO2 පිට වෙන වේගය කාලයත් එක්ක නියත වෙලා තියෙනවා. කාලයත් එක්ක ඒක නියත වෙලා තියෙනවා. පැහැදිලිද? CO2 මුක්ත වන වේගය කාලය සමග අඩු වී ඇත. ඉතින් ඔයාලට පේනවා අනුක්‍රමණය එන්නේ අඩු වෙලා කියන කතාව ඇත්ත. කතාව ඇත්ත. පැහැදිලිනේ? ප්‍රතික්‍රියාව ආරම්භ වී මිනිත්තු 6ක් යන විට සමතුලිත වෙනවා. නෑ සමතුලිත වෙලා තියෙන මිනිත්තු සාමාන්‍යයෙන් 4දී විතර. 4දී විතර 6දී නෙමෙයි. වැරදි. CO2 මුක්ත වන වේගය කාලය සමග වැඩි වෙන්නේ. මේ අප ඕන එකකට දෙන අනුක්‍රමණය එන්නේ අඩු වෙලා තියෙන. අඩු වෙයි. ප්‍රතික්‍රියාව ආරම්භ වී මිනිත්තු 6ක් පමණ ගත වූ පසු විවිධ ප්‍රභේදවල සාන්ද්‍රණ නියතයි. මේ 6ක් යද්දි සාන්ද්‍රණය නියත වෙලා. ඒක ඇත්ත. AD උත්තරේ 4. පියවර කීපයකින් සමන්විත ප්‍රතික්‍රියාවක වේගය නිර්ණය වෙන්නේ අඩුම සක්‍රිය ශක්තිය නෙමෙයි වැඩිම සක්‍රිය ශක්තිය තියෙන පියවරේ. දෙන ලද උෂ්ණත්වයකදී වඩා අඩු සක්‍රිය ශක්තියක් සහිත ප්‍රතික්‍රියාවක වේගය ඔව් අඩුයි නම් සක්‍රිය ශක්තිය වේගයෙන් වෙනවා. වඩා වැඩි සක්‍රිය ශක්තියක් සහිත තවත් ප්‍රතික්‍රියාවේ වේගයට වඩා හැම වෙලේම කියන්න බෑ. උෂ්ණත්වයත් එක වෙනස් වෙන්න පුළුවන්. උත්තරේ 5. 22ට 5. දෙන ලද කාලයකදී වැඩිඵල ප්‍රමාණයක් ගන්න බෑ. වැඩිඵල දෙන්න බෑ උත්ප්‍රේරක දාලා. එහෙනම් හැමෝම උත්ප්‍රේරක දාලා ප්‍රොෆිට් ගයි බිස්නස් වලින් පිස්සුද? හොඳ උත්ප්‍රේරක පසු ප්‍රතික්‍රියා උත්ප්‍රේරණය නොකරයි. ඉදිරි පසු දෙකම උත්ප්‍රේරණය කරනවා ඕනෑම උත්ප්‍රේරකයක්. ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාව දිගින් දිගටම වෙද්දී අඩු වෙන්නේ ඇයි කියලා අහනවා. ආව සමානයි කේවතාවක් කියන්නේ. ඒ නියතයි උෂ්ණත්වය නියත නම්. එහෙනම් දිගින් දිගටම යද්දී R අඩු වෙන්න හේතුව සාන්ද්‍රණය අඩු වෙන හින්දා. හරි? එහෙනම් සාන්ද්‍රණය කාලය සමග අඩු වීමයි උත්තරේ 4. 24ට 4. උෂ්ණත්වය නියතව තබා ගැනීමෙන් ප්‍රතික්‍රියක සාන්ද්‍රණය වැඩි කළ විට ශීඝ්‍රතාව වැඩි වෙන්නේ ඇයි? සාන්ද්‍රණය වැඩි කරද්දී ශීඝ්‍රතාව වැඩි වෙන්නේ ගැටුම් වැඩි වෙනවා. ඔය ඒකක පරිමාණක අංශය වැඩි වෙනවාම ගැටුම් වැඩි වෙනවා. සක්‍රිය ශක්තියට වඩා ශක්තිය ඇති අනුභාගය වැඩි වෙනවලු.
සංඝට්ටනවල ශක්තිය වැඩි වෙනවලු. ශක්තිය නම් වැඩි වෙන්නේ නැහැ. ශක්තිය උෂ්ණත්වයත් එක්ක වැඩි වෙන්නේ. නියමිත දිශානතියට වෙන ගැටුම් වැඩි වෙනවා. ඔව්. සක්‍රිය ශක්තිය ඉක්මවනු ගානත් වැඩි වෙනවා. ඒත් උත්තරේ 5. ගැටුම් සංඛ්‍යාව වැඩි වෙනවා. සක්‍රිය ශක්තිය ඉක්මවනු වැඩි වෙනවා. නියමිත දිශානතියට සිදුවන ගැටුනොත් වැඩි වෙනවා. ඇත්ත. දෙන ලද තත්ත්වයකදී උත්ප්‍රේරකයා මගින් යම් ඒකක කාලයකදී හරි. ඒ කියන්නේ ඵලදාව ලැබීමේ වේගය වැඩි කරනවා. ඒකක කාලයකදී ඵලදාව. කියන්නේ ඵලදාව වැඩි ලැබීමේ වේගය වැඩි කරනවා ඇත්ත. උත්ප්‍රේරක මගින් ප්‍රතික්‍රියාවේ එන්තැල්පිය වෙනස් කරන්නේ නැහැ, වෙනස් නොකරනවා. උත්තරේ 3. එකම උෂ්ණත්වයකදී එකම ශීඝ්‍රතාවයෙන් සිදුවන වෙනස් ප්‍රතික්‍රියා දෙක සක්‍රිය ශක්තිය සමාන වෙන්න ඕන. නෑ පීඩනය නැත්නම් සාන්ද්‍රණ ඒවා අසමාන වෙලා නැත්නම් ඒවා ඇඩ්ජස්ට් කරලා උෂ්ණත්ව සමාන වෙන්න ඕන හෙත් දන්නේ හේතුව ශීඝ්‍රතාවට බලපාන එකම සාධක දෙක උෂ්ණත්වයයි සක්‍රිය ශක්තිය විතරක් නෙමෙයිනේ. ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාව සක්‍රිය ශක්තියට අනුලෝමයි නෙමෙයි ප්‍රතිලෝමයි. උත්තරේ 5 කියලා එනවා. උත්තරේ 5 ප්‍රතිලෝමව සමානුපාත වෙන්නේ අනුලෝමව නෙමෙයි. ඒ ටික නම් මාරම ලේසි. හයිඩ්‍රජන් ඔක්සිජන් අතර ප්‍රතික්‍රියාව තාපදායක වුවද එය ස්වයන් සිද්ධ නොවේ. ඇත්ත. ස්වයන් සිද්ධව ඉතින් ප්‍රතික්‍රියා කරන්නේ නැහැ. නැත්නම් වායුගෝලය හැම වෙලේම මේ දෙන ප්‍රතික්‍රියා කරලා ජලය හදයිනේ. මේ දෙන්න අතර ප්‍රතික්‍රියාවේ සක්‍රිය ශක්තිය ඉහළයි. ඔව් ඒ හින්දා තමයි ප්‍රතික්‍රියාව වෙන්නේ නැත්නම් උත්තර 1. උත්ප්‍රේරක පිළිබඳ සත්‍ය. ජලීය H2O2 ද්‍රාවණයක් උත්ප්‍රේරකයේ අම්ල මගින් වියෝජනය අඩු කරයි කියනවා ඇත්ත. භස්ම මගින් නම් වැඩි කරනවා. උත්ප්‍රේරක මගින් එන්තැල්පිය වෙනස් කරන්නේ නැහැ. වැරදි. විසම ಜಾති උත්ප්‍රේරණයේදී අධිශෝෂණය සංක්‍රමණය ප්‍රතික්‍රියාව නිර්දිශෝෂණය ඔක්කොම වෙනවා. සත්‍ය ගහන්නේ. සමහර උත්ප්‍රේරක ඇතැම් ප්‍රතික්‍රියාවල සමතුලිත සාන්ද්‍රණය වෙනස් කරන්නේ නැහැ. වැරදි. සමහර උත්ප්‍රේරක ප්‍රතික්‍රියාවක පළවල සමතුලිතය අඩු කරයි. වැරදි. සමහර උත්ප්‍රේරක සක්‍රිය ශක්තිය අඩු කරයි. ඇත්ත. සමහර උත්ප්‍රේරක සක්‍රිය ශක්තිය වැඩි කරයි. වැරදි. උත්තරේ 5. අඩු කරන එක විතරයි කරන්නේ. උත්ප්‍රේරක පිළිබඳ සත්‍ය කොමක්ද? උත්ප්‍රේරක සක්‍රිය ශක්තිය අඩු කරනවා. ඉදිරි ප්‍රතික්‍රියාව වැඩි කරයි නෑ. ඉදිරි ප්‍රතික්‍රියාව සක්‍රිය ශක්තිය අඩු කරයි. ඉදිරි නෙමෙයි ඉතින් පසු එකෙත් අඩු කරනවා. ඉතින් ඒතකොට ගැළපෙන උත්තරයක් උතර නෑ. 5 කියලා තමයි ගන්න. උත්ප්‍රේරක සම්බන්ධ උචිත බලපං හැමතැනම උත්ප්‍රේරක. පැහැදිලිද? උත්ප්‍රේරක එන්තැල්පිය වෙනස අඩු කරන්නේ නෑ. සක්‍රිය ශක්තිය අඩු කරනවා. හරි? උත්තරේ 5 තමයි වඩාත් හොඳ. ඇයි අරකේ ඉදිරි පසු කියලා දෙකට කඩලා තියෙනවා. ඒ හින්දා මේ 3යි 4යි ගන්න එපා. 5 කියලාම ගන්න. ආපහු උත්ප්‍රේරක. සියලුම උත්ප්‍රේරක අදාළ රසායනික ප්‍රතික්‍රියාවල ශීඝ්‍රතාව වැඩි කරනවා ඇත්ත. උත්ප්‍රේරක සක්‍රිය ශක්තිය අඩු කරන හින්දාම තමයි ඔක් කරන්නේ. හයට කෙලීම් එක කියලා ගත්තේ. H2Cl2 අතර ප්‍රතික්‍රියාව උත්ප්‍රේරණය වෙනවලු පැලේඩියම් මත. හරි? මොකද වෙන්නේ කියලා අහනවා. හයිඩ්‍රජනුයි ක්ලෝරිනුයි පැලේඩියම් මත අධිශෝෂණය වෙනවා. ඇත්ත. අධිශෝෂණය වෙලානේ සංක්‍රමණය කරලා ප්‍රතික්‍රියා වෙලා නිර්දිශෝෂණයට ලක් වෙන්නේ. උත්තරේ ඇත්ත. උත්ප්‍රේරක සම්බන්ධයෙන් පහත සඳහන් කුමන ප්‍රකාශය සත්‍ය වේද? ඇතැම් උත්ප්‍රේරක වායුමය අණුවල වේගය අඩු කරනවලු. අණුවල වේගය කෙරෙහි නම් යා බලපන්නේ නැහැ. ඒක ගන්න එපා. අඩු වැඩි කරන්නේ නැහැ. වේගයේ උෂ්ණත්වයත් එක්ක වගේ එක වෙනස් වෙන්න බලන්න. ඇතැම් උත්ප්‍රේරක ශීඝ්‍රතාව අඩු කරන්නේ නැහැ. උත්ප්‍රේරක එන්තැල්පිය වෙනස් කරන්නේත් නැහැ. උත්තරේ 5. AB වල සාන්ද්‍රණය දෙගුණය කරද්දී එතකොට R සමානයි K වතාවක් A ගේ වර්ගය B කියලා එන්නේ. දැන් මේක දෙකේ වර්ගය මේක දෙක වෙනවා. දැන් දෙකේ තුන්වෙනි බලය කියන්නේ ශීඝ්‍රතාව 8 ගුණයක්. පැහැදිලිද? සාන්ද්‍රණය 5න් පංගුවක් වෙලා එතකොට වේගය කොහොමද වෙන්නේ කියලා අහනවා. R සමානුපාත වෙන්නේ x ගේ වර්ගයට. මේක 5න් පංගුවක් වුණා කියන්නේ 1ට 5 වර්ග වෙනවා. ඒ කියන්නේ ශීඝ්‍රතාව 1ට 25ක් වෙනවා. එහෙනම් R 25න් බෙදන්න. R 25න් බෙදුවහම 0.04 උත්තර 1. පැහැදිලිනේ? මෙතනින් මෙතෙන්ට යද්දී ශීඝ්‍රතාව දෙගුණ වෙලා මෙයාගේ සාන්ද්‍රණය නියතයි. ඒක අයින් කරමු. මෙයාගේ සාන්ද්‍රණය දෙගුණයි. එහෙනම් සාන්ද්‍රණය වෙනස් කරන ගානෙම ශීඝ්‍රතාව වැඩි වෙලා එහෙනම් පෙළ 1යි. Q ගේ පෙළ 1යි. කෙලින්ම ගත්ත හැකි Q ගේ පෙළ 1යි කියලා. පැහැදිලිනේ? එතකොට මෙතනින් මෙතෙන්ට යද්දී මම ඒක වෙන පාටකින් ලියා ගන්නද? කළු පෑනෙන් ලියන්න. මෙතනින් මෙතෙන්ට යද්දී මේක 34.8යි වුණත් 4 ගුණයක් වෙලා.
මෙයාගේ සාන්ද්‍රණයත් දෙගුණයක් වෙලා මෙයාගේ සාන්ද්‍රණයත් දෙගුණයක් වෙලා. හැබැයි මෙයා දෙගුණ වෙද්දී දෙකේ එකේ බලයකින් වැඩි වෙන්නේ. එතකොට සාන්ද්‍රණය දෙගුණයයි වෙන්නේ. නමුත් හතර ගුණයක් කළා. එහෙනම් මෙයා දෙගුණයක් වෙද්දී එයාගේ ශීඝ්‍රතාවත් දෙගුණයක් කළා. එහෙනම් එයාගේ පෙළත් එකයි. එහෙනම් දෙන්නගේම පෙළ එකයි කියලා දෙන උත්තරේ 3 විතරයි. උත්තරේ 3. පහ පැහැදිලිනේ. තනිකර වැයවීම සෑදීම තීරණය වෙන්නේ ස්ටොයිකියෝමිතිය මත. මේක කියනවා නයිට්‍රජන් උත්පාදනය වන වේගය -0.2ලු. හරි. එහෙනම් හයිඩ්‍රජන් ඒ වගේ දෙගුණයකින් ප්‍රතික්‍රියා කරන්න ඕන. එහෙනම් -0.4යි. එන්නෝත් ඒ වගේ දෙගුණයක් එන්න ඕන. ඇත්ත. එහෙනම් BC උත්තරේ 2 කියලා ගානට එනවා. ගානට එනවා 12ට 2 කියලා. මූලික පියවර කීපයකින් සමන්විත ප්‍රතික්‍රියාවක ශක්ති බාධා වැඩිම එක හැමින් වෙනවා. ඇත්ත. වෙනස් සක්‍රියන ශක්තිය ඇති ප්‍රතික්‍රියාවලට එකම ශීඝ්‍රතාව තියෙන්න පුළුවන්. උෂ්ණත්වය වෙනස් වෙලා. උත්තරේ 3. තාපදායක ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාව උෂ්ණත්වය වැඩි වෙන විට අඩු වේ. ඕනෑම ප්‍රතික්‍රියාවක උෂ්ණත්වය වැඩි වෙද්දී වේගය වැඩි වෙනවා. හරි. තාප අවශෝෂක ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාව උෂ්ණත්වය වැඩි වෙන විට වැඩි වේ. ඇත්ත. උත්තරේ 2 ඕනම එක වැඩි වෙනවා. අවශෝෂක දායකද කියලා නෑ. නියත උෂ්ණත්වයේදී නිකල් උත්ප්‍රේරක මත එතිලීන් වල හයිඩ්‍රජන ප්‍රතික්‍රියාව පැලේඩියම්ගේ ශීඝ්‍රතාවට සමාන නෑ. ඕගනික් කළු ගන්නනවා නිකල් අකාර්යක්ෂමයි කියලා. නියත උෂ්ණත්වයකදී හයිඩ්‍රජනීකරණ ශීඝ්‍රතාව ආරම්භක සාන්ද්‍රණය මත විතරම රඳා පවතින්නේ නැහැ. පීඩනය මතත් වෙනස් වෙන්න පුළුවන්. උත්තරේ 15ට 5 කියලා එනවා. පැහැදිලිනේ? උෂ්ණත්වය නියත නම් ප්‍රතික්‍රියාවේ ශීඝ්‍රතාව නියතයිලු. නෑ පීඩනය වෙනස් වෙනවා. නියත උෂ්ණත්වයකදී ප්‍රතික්‍රියක අණු අතර ඇති වෙන ඝට්ටන ප්‍රමාණය මෙන්ම අවශ්‍ය ශක්ති භාවය නියතයි. ඇත්ත. උෂ්ණත්වය නියත නම් පොඩ්ඩක් මොකද්ද කියන්නේ නියත උෂ්ණත්වයේදී ප්‍රතික්‍රියක අණු අතර ඇති වෙන ඝට්ටන ප්‍රමාණය පිස්සුද සාන්ද්‍රණයත් එක්ක ගැටුම් ප්‍රමාණය වෙනස් වෙනවා. උත්තරේ 5. සාන්ද්‍රණය වැඩි කරොත් ගැටුම් වැඩි. උෂ්ණත්වය වැඩි කළ විට තාප අවශෝෂක ප්‍රතික්‍රියාවක් වැඩිපුර ඵල සාදමින් ඉස්සරහට යනවා. ලීචර්ඩ්ගේ මුල් ධර්ම. තාප අවශෝෂක ප්‍රතික්‍රියාවක ඉදිරි ප්‍රතික්‍රියාවේ සක්‍රියන ශක්තිය බලමු. මේන් තාප අවශෝෂක. මෙන්න ඉදිරි ප්‍රතික්‍රියාවේ සක්‍රියන ශක්තිය. රතු පෑනෙන් තියෙන. මෙන්න කළු පෑනෙන් තියෙන පසු ප්‍රතික්‍රියාවේ සක්‍රියන ශක්තිය. දැන් බලමු. තාප අවශෝෂක ප්‍රතික්‍රියාවක ඉදිරි ප්‍රතික්‍රියාවේ සක්‍රියන ශක්තිය පසු ප්‍රතික්‍රියාවට වඩා වැඩි. ඇත්ත. ගැළපීමක් නැහැ. උත්තරේ 2 කියලා තමයි ගන්න වෙන්නේ. හරි. සත්‍ය වන්නේ කුමක්ද? ශීඝ්‍රතාවයේ ඒකක පෙළමත් වෙනස් වෙන්නේ නැහැ. නියත ඒකක තියෙන්නේ. ඕනෑම ප්‍රතික්‍රියාවක සමීකරණයෙන් ශීඝ්‍රතා සමීකරණ ලියන්න බෑ බහුපියරය වගේ. උෂ්ණත්වය වැඩි වීමෙන් සියලු ප්‍රතික්‍රියාවල වේගය වැඩි වෙනවා කතාව ඇත්ත. උත්ප්‍රේරක සම්බන්ධයෙන් සත්‍ය කුමක්ද? එන්තැල්පි වෙනස් කරන්නේ නැහැ වැරදි. සක්‍රිය ශක්තිය අඩු කරන ඇත්ත. ප්‍රතික්‍රියාවකදී වැය වෙන්නේ ඇත්ත. ඉදිරිපසු දෙකේම ප්‍රතික්‍රියා එකම සාධකයකින් වෙනස් කරයි කියලා කියනවා. සාධකයකින් කියන්නේ මොකද්ද? එකම භාගයකින් කියන එක වගේ නේද? එකම ප්‍රමාණයකින් නම් මේ වැඩි වෙනවා. එකම ප්‍රමාණයකින්. මෙතන කියනවා එකම සාධකයකින්. අන්න උතනයි ප්‍රශ්නේ තියෙන්නේ. එකම සාධකයකින් කියනවා. ඒක වැරදි. උත්තරේ 2. එකම සාධකයකින් නෙමෙයි. ශීඝ්‍රතාව ඒකක වැරදි එසරින එකක් එන්න ඕනේ. උෂ්ණත්වය වැඩි කිරීමෙන් ශීඝ්‍රතාව අඩු නෙමෙයි වෙන්නේ වැඩි වෙන්නේ. සාන්ද්‍රණය පෙළට බලපාන්නේ නැහැ. පෙළට බලපාන්නේ උත්ප්‍රේරක විතරයි. C විතරයි හරි. උත්තරේ 3. උෂ්ණත්වය නියතව පවත්වා ගන්නා තෙක් සමතුලිත පද්ධතියක සමතුලිතතා නියතය වෙනස් නොවේ. ඇත්ත. මොකද කියන්නේ? උෂ්ණත්වය නියත නම් සමතුලිතතා නියතය නියතයි. ඇත්ත. උත්ප්‍රේරක ඉදිරිපසු ප්‍රතික්‍රියා දෙකේම සක්‍රිය ශක්තිය එකම භාගයකින් නෙමෙයි එකම ප්‍රමාණයකින් අඩු කරනවා. උත්තරේ 3. භාග සමාන වෙන්නේ නැහැ යකෝ ප්‍රමාණය. භාගය කියන්නේ වෙන රෙද්දක්. භාග වෙනස් වෙන්න පුළුවන්. ගොඩාක් ලොකු ප්‍රමාණයකින් චුට්ටක් අඩු වෙනවා. චූටි ප්‍රමාණයෙන් ඒ ටිකම අඩු වෙනවා. භාගය වෙනස් නේ. පැහැදිලිද? රසායනික ප්‍රතික්‍රියාවල සක්‍රියන ශක්තියට වඩා වැඩි ශක්තියක් ඇති සියලුම අණු පළ ලබා දෙන්නේ නැහැ. පිස්සුද බං? හැමෝම පළ ලබා දුන්නොත් මාර්ගසින් නැහැ වෙන්නේ. පළ ලබා දෙන්න කොච්චර අවශ්‍යතාව තෘප්ත කරන්න ඕන. සියලුම රසායනික ප්‍රතික්‍රියාවලදී ප්‍රතික්‍රියක ශක්තිය වැඩි අවස්ථාවක් කරා ගමන් කරනවා. ඒ කියන්නේ සක්‍රිය සංකීර්ණය කියන්නේ. උත්ප්‍රේරක පිළිබඳ සත්‍ය කුමක්ද? හැම වෙලේම සක්‍රිය ශක්තිය අඩු කරනවා. හැම වෙලේම ශීඝ්‍රතාව වැඩි කරනවා. ඒ සමතුලිත ප්‍රතික්‍රියාවක ඉදිරි හා පසු ප්‍රතික්‍රියාවල ශීඝ්‍රතාව සමානුපාතිකව වැඩි කරයි. සමානුපාතිකව වැඩි කරයි. ඒක පොඩි ප්‍රශ්නයක් තියෙනවා.
ඒවා සමානුපාතිකව රෙද්දක් නන්නේ. තාපදායක ප්‍රතික්‍රියාවක එන්තැල්පි අඩු කරයි. එන්තැල්පි වෙනසක් කරන්නේ නැහැ. උත්තරේ 1. හරි. ඊට පස්සේ N2O4 රත් කරද්දී පරිමා වෙනසින් පෙළ පිස්සුද බං පරිමාවෙන් කොහොමද පෙළම්මයි. පෙළ ගන්න සාන්ද්‍රණය පීඩනය වගේ ඒවා වෙනස් කරනවා. යම්කිසි ප්‍රතික්‍රියාවකට සාපේක්ෂව පෙළ සාන්ද්‍රණය මත රඳා නොපවතී. ඇත්ත. උත්ප්‍රේරක මත වෙනස් වෙන්නේ. උත්තරේ 24ට 4 කියලා එනවා. ඊට පස්සේ දෘඩ භාජනයක පොඩි ගානක් දීලා තියෙනවා. අපි බලමු ගාන හදලා. A ධන B පත් වෙලා තියෙනවා C බවට. ඊට පස්සේ ආරම්භක මවුල n ගානෙන් ඉන්නවා. හරි. ඊට පස්සේ මෙයාගෙන් x වෙනවා. එතකොට n ඍණ x වෙනවා. හරි. q කියන්නේ ප්‍රතික්‍රියාවේ ශීඝ්‍රතාවය එක සමාන වෙනවා n ඍණ x. නැත්නම් q සමානයි k වතාවක් n ඍණ x බෙදීම v. එන සාන්ද්‍රණයේ වර්ගය කියන එක මත. පැහැදිලිනේ? na q බෙදීම k සමානයි n ඍණ x බෙදීම v. ගේ වර්ග මූලය. පැහැදිලිනේ? ඊට ගානේ අහන්නේ පීඩනය p සමානයි nRT යට v. පීඩනය කියන එකනේ. මුළු මවුල එනවා මේකේ මේ ටික එකතු කරවහම 2යි n ඍණ x කියලා එනවා. මේ ටික n ධන n 2යි n ඍණ 2යි x එකතු කරනවාම ඍණ x. ඕක ලිව්වේ ගොන්නම් n ධන n ඍණ x කියලා ලිව්වේ. එතකොට හරිනේ. එතකොට උඩ සමීකරණයට ඕක ආදේශ කරුවොත් එනවා n ධන n ඍණ x බෙදීම v වතාවක් r වතාවක් t කියලා. n ඍණ x බෙදීම v එකක් වෙනකොට මේ q බෙදීම k ආදේශ කරුවේ. ඉතුරු n බෙදීම v පදේ ඉතුරු වෙනවා. බලන්න q බෙදීම k එකක් වර්ගමූලයක් කෙන එක උත්තරේ තියෙන්නේ. මේ බලන්න n බෙදීම v තියෙනවා මේකක් තියෙනවා අවසානට rt පදයක් තියෙනවා. උත්තරේ 2 හොඳම ගානක්. උත්තරේ 2. ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාව රඳා පවතින්නේ කුමක් මතද කියලා අහනවා. මේ ප්‍රතික්‍රියාවේ ශීඝ්‍රතාව රඳා පවතින කුමක් මතද? සක්‍රියන ශක්තිය මත. ඒ කියන්නේ මෙන්න මේ ශක්තිය මත. ඒ ශක්තිය ඔය එකවත් දීලා තියෙනවා. E1 මත උත්තරේ 1. 26ට උත්තරේ කෙලීම 1 කියලා. හරි. ෂේප්නේ. ඊට පස්සේ ගානේ කියනවා යම්කිසි ප්‍රතික්‍රියාවක ගාන කියන ලස්සට AB නම් වායුන් P නැමැති ඵලය ලබා දෙමින් ප්‍රතික්‍රියා කරනවලු. X කියන්නේ ඉතා සියුම් මාංශ වලින් සමන්විත කෙනෙක්ලු. උත්ප්‍රේරක විදිහට පාවිච්චි කරනවලු. පියවර 3කින් විකල්ප යාන්ත්‍රණයක් සපයනවලු. පියවර 3 සක්‍රියන ශක්තිය X ඉද්දී සක්‍රියන ශක්තිය X නැති වෙද්දි වැඩි. X දාද්දි අඩු වෙලා. හැබැයි X දාද්දි අඩු වෙලාත් නෑ සමහර වෙලාවට. මෙතන මේ x නැති වෙලාවෙදී තියෙන ප්‍රමාණයම තියෙනවා. x දැම්ම කියලා ඉතින් ලොකු සීන් එකකුත් නැහැ ඉතින්. ඒතර x භාවිතයා කෙරුවා කියලා ඉතින් ලොකු සීන් එකකුත් නැහැ ඇත්ත. x දැම්ම කියලා ඉතින් ලොකු සීන් එකක් වෙලා නැහැ ඉතින්. ඇත්තටම නැත්තම් මෙතන 2.5කටවත් අඩු වෙන්න එපා ඉතින්. අඩු වෙන්න එපා 50ට වඩා. වැඩිපුර x භාවිතය තුන්වෙනි පියවරේ සක්‍රිය ශක්තිය අඩු කරයි. වැරදි. උත්තරක වැඩියෙන් දැම්ම කියලා මොකොත් වෙන්නේ නැහැ. x විශාල පෘෂ්ඨ ශේෂ්ත්‍රඵලයක් තියෙන කෙනෙක්ලු. එහෙම කියන්න බෑනේ ඉතින් අපිට. x භාවිත කළත් නැතත් උෂ්ණත්වය වැඩි කරොත් ශීඝ්‍රතාවය වැඩි වෙනවා. ඇත්ත. AD උත්තරේ 4. මේ මූලික පියවර ප්‍රතික්‍රියාවල්ලු. එතකොට මෙයා දෙකෙන් ගුණ වෙද්දි දෙකෙන් ගුණ වෙනවා. මෙයා දෙකේ වර්ග වෙනවා. දැන් මේ දෙකම ගුණ වුණාම 8ක් වෙනවා. ඇත්ත. මූලික පියවර ප්‍රතික්‍රියාවක ප්‍රතික්‍රියක අනුබද්ධයෙන් පෙළ ස්ටොයිකියෝමීටරයට සමාන හින්දාම තමයි ඔක එන්නේ උත්තරේ 1. උත්තරේ ගානට 1 කියලා එනවා. උෂ්ණත්වය වැඩි කිරීමෙන් ප්‍රතික්‍රියාවේ ශීඝ්‍රතාවය හැම වෙලෙම වැඩි කරනවා. ඇත්ත. උෂ්ණත්වය වැඩි කළ විට ප්‍රතික්‍රියාවේ සක්‍රියන ශක්තිය වෙනස් වෙන්නේ නැහැ බං. උත්තරේ 3. සක්‍රියන ශක්තිය එක මත වෙනස් වෙන්නේ නැහැ. පැහැදිලිද? 30 වෙනි එක හොඳ MCQ එකක්. මම 31 32 කරලා ටික කරන්න. මූලික ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාව ප්‍රතික්‍රියක සාන්ද්‍රණය වැඩි වෙන විට වැඩි වේ. ඇත්ත. මූලික ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාව හැම වෙලේම ප්‍රතික්‍රියක සාන්ද්‍රණයට රේඛීයයි. වැරදි. සාන්ද්‍රණයේ වර්ගයට සාන්ද්‍රණයේ ඝනයට පවා රේඛීය වෙනවා. සාන්ද්‍රණයට කියන්න බෑනේ. සාන්ද්‍රණය යම්කිසි බලයකට. උත්තරේ 3. ඊට පස්සේ ඔක්සලේටුයි මෙයයි සම්බන්ධ කරලා ලියන්නලු. ඔයා දන්නවා හැම වෙලේම
ප්‍රතික්‍රියක වැයවීමේ සාන්දරණය ඍණ 1ට ස්ටොයිකියෝමිතිය වතාවක් ඩෙල්ටා C බෙදීම ටීට සමානයි. කොහොමද එන්නේ එතකොට? ඍණ 1ට ස්ටොයිකියෝමිතිය වතාවක් මේක කිය. ඍණට ඍණ කැපෙනවනේ. මේ ඔක්කොගෙම පැංගනේ උක්ත වෙලානේ තියෙන්නේ. එහෙනම් මේ දෙක ගෙනියන්න උඩට. එහෙනම් දෙක බෙදීම 5ක් එන්න ඕන දකුණු පැත්තේ. ධන වලින්. එහෙම තියෙන උත්තරේ 4 විතරයි 32කට කෙලීම 4 කියලා එනවා. පැහැදිලිද? හා. දැන් අර දඩ ගාන හදන්න. දඩ ඇති රෙද්දක් නෑ ඒකේ. දඩ ගාන හදන්න. පැහැදිලිද? right. ඒ ගානේ කියනවා ඒ 2යි B අතර ප්‍රතික්‍රියාව මූලික පියවර ප්‍රතික්‍රියාවල්ලු ආරම්භයේ ගාන ඉන්නවලු මවුල n ප්‍රමාණයක්. එතකොට පීඩනය P නෝට් ලු. හරි. අවසානයේ පීඩනය P වෙනවලු. හරි. ප්‍රතික්‍රියාවේ ශීඝ්‍රතාව සමානුපාත වෙන්නේ කාටද කියලා අහනවා. හරි. ආරම්භයේ මවුල n ප්‍රමාණයක් ඉන්නවා. හරි. ඍණ x 2x x. එතන n ඍණ x 2x x වෙනවා. පැහැදිලිද? ඊට පස්සේ ගාන කියනවා මොකද්ද? ආරම්භක පීඩනය P නෝට්ලු. එහෙනම් මවුල n ප්‍රමාණයක් තියදී පීඩනය මේ P නෝට්ලු. අවසාන පද්ධතියේ පීඩනය P ලු. හරි. P වෙද්දී එහෙනම් මේ ඔක්කොම එකතු වුණාම එනවා n ධන 2x කියලා. පැහැදිලිනේ? n ධන 2x වෙද්දී මෙච්චරයිලු. පැහැදිලිනේ? එතකොට මේක සුළු කෙරුවොත් වෙනවා np සමානයි np නෝට් ධන 2යි p නෝට් x කියලා. පැහැදිලිනේ? එතකොට මම මේක සුළු කෙරුවොත් මට අයගත් වෙවි x ප්‍රමාණය හොයාගන්න පුළුවන් ඕනනම් මේකේ x ප්‍රමාණය හොයාගන්න පුළුවන් මට easily කොහොමද ඒක හොයන්නේ? 2යි p නෝට් x සමානයි np ඍණ np නෝට් 2x හදාගත්තා වුණා 2යි p නෝට් ගෙන් මේක බෙදලා. පැහැදිලිද? හරි නෑ මං කියද ෂේප්නේ. හා දැන් ගානේ අහන්නේ t කාලයකට පස්සේ ප්‍රතික්‍රියාවේ ශීඝ්‍රතාව සමානුපාත වන්නේ මොකෙන්ද කියලා. ශීඝ්‍රතාව කියන්නේ මෙයාගේ සාන්ද්‍රණය වතාව යම්කිසි බලයක්නේ. පීඩනය කියලා ගත්තත් අවුලක් නැහැ. එතකොට මම ඒක ලිව්වොත් මේ යටින් r සමානයි k වතාවක් ඒගේ බලයක් කියහන්කෝ. එතකොට පීඩනයෙන් අපි දැන් ගන්න ගියේ. එතකොට r සමානුපාත වෙනව නේට. එයාගේ අන්තිම සාන්ද්‍රණය n ඍණ x. n වෙනුවට nම දාපන්. x වෙනුවට අරක දාහම. np ඍණ np නෝට් බෙදීම 2යි p නෝට්. පැහැදිලිද? දැන් මේක සුළු කරාම පොදු හරේ 2යි p නෝට් වෙනවා. මේක ගුණ වුණාම 2යි p නෝට් n ඍණ np ධන np නෝට්. එතන මේ ටික එකතු වුණාම 3යි np නෝට් ඍණ np බෙදීම 2යි p නෝට් කියලා එනවා. පැහැදිලිද? එතකොට 3යි p නෝට් ඍණ p. දැන් මේකේ ඔයාලට පේනවා 3යි p නෝට් ඍණ p එන උත්තරේ ගානට 3. MCQ යන්නේ ඕනෑවට 10 ගන්න යන්න එපා. MCQ එකකින්ද කොහොම ගහලා වැඩි ඉවර කරන්න. එතකොට ඉතිරි චාලක MCQ තව ටිකක් තියෙනවා. ඉතිරි MCQ ටික කරන්න වෙලාවක් නැහැ. හේතුව මම දැන් පන්ති යන්න ඕනි. right. එහෙනම් තෙරුවන් සරණයි හැමෝටම.